අයිබෝවන් Google සිංහල YouTube channel එකට ආදරයෙන් පිළිගන්නවා. අද channel එකට ආපු ගාම වල වෙනසක් පේන්න ඉති. අපි හැමදාම මීට කලින් වීඩියෝ කරේ animation එකක් use කරලා. හැබැයි මේ වීඩියෝ එකේ නම් ඉස්සරහට මේ විදිහට ඔයාලගේ ඉස්සරහට ඇවිල්ලා videos ඉදිරිපත් කරන්න අපි බලාපොරොත්තු වෙනවා. Google සිංහල අපේ channel එකට තාම subscribe කරලා නැත්තම් subscribe කරන්නත් අමතක කරන්න එපා. channel එක ගැන පොඩි හැඳින්වීමක් කරොත් ඔයාලා අද නම් අපේ channel එකේ video එකක් ඉස්සෙල්ලාම දකින්නේ वहा टेक्नोलॉजी आस कहें टेक्नोलॉजी इगन गंट कम एमता टेक्नोलॉजी वाकि जीवित वाकि जीवित वेड लेसिकर गण युदागंड बलापुरना अने वारे अपे चानल सब्सक्राइब करला बेल बटन क्लिक करला मत इति मे विधिट एरंग वीडियो सीरीज के पलवी वीडियो तम दंगी ओया स्टूडेंट कैनिकना ओया ऑफिस वर्क कैनिकना Microsoft Excel हरी ना Google Sheet हरी अनिवार्य में भावित करने वाली अद अभी खेल दिन हदने में प्लेटफॉर्म देखे में भावित करना पुलो ना दैन गिन इन ओणी वेट दहाय मे दहाय हरी दान ऑफिस के वाड पेवर वेड वलिंग सीएट अणु नमयाम किसीम गटलवा नदीव सार्थक विवर करना पुलवा इधन वेन वगे प्लेटफॉर्म देखे मैं Microsoft Excel सह Google Sheet के प्लेटफॉर्म देखे मे कमांड्स ना मे ऑप्शन भावित करेंद मे कल दिन मे समहार ऑप्शन मेट खाली दंड मेरी मेट खाली भावित कर दिन हे भाई ए भावित कर दंड ऑप्शन नोदंड देवल तीयदेल मे वीडियो दिन पुलवा इति अब यमुना अद वीडियो राइट मम अद कथाक हदने मेन मे पेन फंक्षन दहायक मुलिम अभी बलम संकीन फंक्षन सह सं फंक्षन मुणवाद करके ममु शीट कटियान सह मे शीट के सूम के वैडी करना पेन हिंद मम्मीद अंकटिका टाइप करो मेन मे मट ओणी मे अंक वाल एक लाग मेक यूज करना फंक्षन तमा संकीन फंक्षन एके संकीन फंक्षन इंकरा अंक कि हिपेक हो अंक रेंज अंक प्रमाण के एक लागे मुल मम करा मट मे एक लागण ओणी सेना मंगीतर मट मे मे सेट तमाइ मेतन तमाइ मे एक लागणी मम्मी सैन करना ईक्वल सामान लाकुण इट पास संकल मम मे विधि टाइप करना इतवासी वरहना मे विधिट ओपन करला मैंने मैं रेंज मेम सिलेक्ट कर मम्मी रेंज सिलेक्ट कर मे विधि रेंज मैं टाइप विनवा वाले पेनों इट पास मे विधि वरहन वहल मम्मी ओके करना वाले पेने मैंने मे विधिट मम सिलेक्ट कर रेंज के एक्तू मैं टाइप तीन इवे मैं संकीन फंक्षन यूज करना तवत् विधि तीन मम्मी अंकटिक कॉपी कर वाले पेन अति मे होम की टैब के होम टैब के एडिटिंग की सब टैब के अतल तीन मे ऑटो सम के बटन का मेक दी मे मेव दी संख्या प्रमाण तीयदी इक यटन केसर तेल केसर की तीन मेतन अभी पुलवा मेकि सामक भागा हर ले मेतन केसर का तीन मे ऑटो सम की बटन का क्लिक कर इतर तीन इतना ऑटोमेटिकली अभी यूज कर सम फंक्षन मेतन तेन मेक एंटर मे विधि एक वैल्यू लागन पुड़वा ई थिंक मैं मे विधि तमाइ Microsoft Excel वाल मे संकीन फंक्षन भावित कराने मम्मी अंदर Google Sheet टेट मगे मैं Google Sheet टेक मे विधि ये अंकट पेस कर मम्मी सो मेक पोट कर पेन हिंद मेतना ये विधि हटम टाइप करना समान सम वरहना केरला मे प्रेडिक्शन का ऑटोमेटिकली देना मैंने मे रेंज कद कीला हाला अपने मेक ओके करना पुलवा रेंज मे इधर सिलेक्ट करना पुलवा सिलेक्ट कर ला वरहन वहला ओके करान तो मैंने मे विधि हट एक वाला तुमसे देखा कीला लेना इतनी मैंने मे विधि हट तमाइ Google Sheet टोला सम कीना फंक्षन भावित कराने मैं एक्सएल मैं कील दिन हदाने मीन की फंक्षन भावित कराने मीन की आने मीन फंक्षन भावित कराने संख्या रेंज की संख्या विशाल प्रमाणिक तीर अडम अगय मुखद दिन मम मे अंकटिकम नवतापी करो इतना मम्मी का डिलीट करना मे कदम सम मेक मैं यूज करना दी मीन की फंक्षन एक यूज करें सम फंक्षन वगेम सामान लाकुना मीन
වරහණක් අරිනවා. මට දත්ත හොයාගන්න අවශ්‍ය රේන්ජ් එක සිලෙක්ට් කරනවා. වරහණ වල ඔකේ කරනවා. මෙන්න මේ මම සිලෙක්ට් කරපු රේන්ජ් එකේ මෙන්න මේ සංඛ්‍යා ටික ඇතුලේ තියෙන අඩුම සංඛ්‍යාව 4. ඒක එයා මින් කියන කමාන්ඩ් එකෙන් මේ විදිහට මේක දින අඩුම සංඛ්‍යාව 4 කියලා ලබා දෙනවා. මම Google Sheet එකෙන් මේක කරලා පෙන්නන්නම්. මම යනවා Google Sheet එකට මගේ. මම එයාගේම paste කරනවා equal min වරහණක් ඕපන් කරලා මේ විදිහට මේ ටික සිලෙක්ට් කරලා වරහණ වහනවා. මේ සංඛ්‍යා අර තියෙන අඩුම අගය අංක 4 කියලා මේකෙත් ඒ විදිහම දෙනවා. මේක sum මේක තමයි min. මම total කියන අගයම කළා දානවා. නැවතත් මගේ Excel එකට යනවා. මම ඊළඟට කියලා දෙන්න හදන ෆන්ක්ෂන් එක තමයි max. min කියන ෆන්ක්ෂන් එකෙන් උන දේ ඔයාලා දැක්කා. ඉතින් max කියන එකෙන් වෙන්නේත් ඒකෙම අනිත් පැත්ත. ඒ කියන්නේ මේ සංඛ්‍යා ප්‍රමාණයක හෝ සංඛ්‍යා රේන්ජ් එක තියෙන වැඩිම අගය මොකක්ද කියලා බලාගන්න තමයි max කියන ෆන්ක්ෂන් එක භාවිත කරන්නේ. ඒක යූස් කරන්නේ මේ විදිහට equal max වරහණක් කරලා අපිට අවශ්‍ය රේන්ජ් එක සිලෙක්ට් කරලා වරහණ වල ඔකේ කරන්න. ඉතින් මෙන්න මේ සංඛ්‍යා මම සිලෙක්ට් කරපු රේන්ජ් එකේ තියෙන වැඩිම අගය මොකක්ද කියලා දැන් ලබා දෙනවා. මේ සංඛ්‍යා රේන්ජ් එකේ තියෙන වැඩිම අගය තමයි 233. ඒක එයා අරන් පෙන්නනවා 233 කියලා. මේකම මම Google Sheet එකට ගිහිල්ලා Google Sheet එකෙන් මේ විදිහටම මේක භාවිත කරන්න පුළුවන්. වල් max වරහණක් කරින්න අවශ්‍ය රේන්ජ් එක සිලෙක්ට් කරන්න වරහණ වල ඔකේ කරන්න. මේක ඉන්නේ වැඩිම අගය 233. ඉතින් ඔන්න ඔය විදිහට තමයි max කියන ෆන්ක්ෂන් එකත් අපි Google Sheet එකේ සහ Microsoft Excel වල භාවිත කරන්නේ. මම ඊගවට පාවිච්චි කියලා දෙන්න හදන්නේ මේ average කියන ෆන්ක්ෂන් එක භාවිත කරන විදිය. average ෆන්ක්ෂන් එක භාවිත කරන්නේ යම් කිසි සංඛ්‍යා රේන්ජ් එක නැත්නම් සංඛ්‍යා ප්‍රමාණයක තියෙන මධ්‍යම අගය. මධ්‍යම අගය ලබා ගන්න තමයි මේ ඇවරේජ් කියන ෆන්ක්ෂන් එක භාවිත කරන්නේ. මම මේ අංක ටිකටම ඇවරේජ් එක යෝ කීයද කියලා බලා ගන්නවා. equal ඇවරේජ් ටයිප් කරන්න. ඊට පස්සේ වරහණක් ඕපන් කරලා මේ රේන්ජ් එක සිලෙක්ට් කරලා වරහණ වහන්න. මෙන්න මේ සියලුම සංඛ්‍යාවල ඇවරේජ් එක 43.14. ඒ විදිහට තමයි මේ සංඛ්‍යාවවලදී ඇවරේජ් කියන ෆන්ක්ෂන් එක භාවිත කරන්නේ. මම මේකම Google Sheet එකේ යූස් කරලා පෙන්නන්නම්. equal average වරහණක් ඕපන් කරලා මේ රේන්ජ් එක සිලෙක්ට් කරලා වරහණ වහන්න. ඒකෙත් ඒ වැලියු එකම එනවා. ඉතින් මේ විදිහට තමයි මේ average කියන ෆන්ක්ෂන් එක භාවිත කරන්නේ Google Sheet එකේ සහ Microsoft Excel වල. මම තව පොඩි shortcut එකක් කියන්නම්. ඔය ඉන්නේ Excel එකක නම් ඔයා යම් කිසි සංඛ්‍යා ප්‍රමාණයක් මෙහෙම select කරොත් ඔයාට පෙන්නනවා මම මුලින් කියලා දුන්න sum එකතුව සහ මේ average එක. මේ count එක කියන්නේ මොකක්ද කියලා මම ඉදිරියේදී කියලා දෙන්නම්. ඉතින් මෙන්න මේ function දෙකම ඔයාට මෙහෙම සංඛ්‍යා ටිකක් select කරාම මෙතන යටින් බලා ගන්න පුළුවන්. හරි. මම යන්නම් ඊළඟ function එකට. ඊළඟ ෆන්ක්ෂන් එක තමයි count. count සහ count a කියලා මෙතන ෆන්ක්ෂන් දෙකක්ම තියෙනවා. මම මේ දෙකේ වෙනස කියලා දෙන්නම්. මම මුලින්ම count කියන ෆන්ක්ෂන් එකට යන්නම්. count ෆන්ක්ෂන් එකේදී හැම විටම යම් කිසි සංඛ්‍යා හෝ යම් කිසි දත්ත ප්‍රමාණයක තියෙන ඉලක්කම් ප්‍රමාණය දැනගන්න තමයි count කියන ෆන්ක්ෂන් එක භාවිත කරන්නේ. count a කියන්නේ යම් කිසි අපි select කරන දත්ත ප්‍රමාණයක තියෙන සියලුම අගයන් කීයක් තියෙද කියලා දැනගන්න. මෙතන අගයන් කියන්නේ count එක කොච්චර නම් ප්‍රමාණයක් තියෙද කියලා. උදාහරණයක් විදිහට මම නම් 10ක් type කරොත් නම් 10යි කියන එක තමයි මෙතන count එක. මම ඒ විදිහට data set එකක් හදන්නම්. මම පොඩ්ඩක් වෙනස් විදිහට data set එකක් හදනවා. 12 මම උඩින් මෙතන head එක දාන්න. මේක වෙන් කරලා අඳුර ගන්න ලේසි වෙන්න. මේක count එක. ඊට පස්සේ count a. මේක කොහොමද භාවිත කරන්නේ? මම දත්ත සෙට් එකක් හදනවා 2. සහ මම මේකට ඉංග්‍රීසි අකුරු භාවිත කරනවා a 4 dd 6 4 6 s මේ විදිහට මම දත්ත සෙට් එකක් මේ විදිහට හදනවා. මම ඒකම තව කුපියක් දා ගන්නවා. මම මුලින්ම count කියන ෆන්ක්ෂන් එක මෙතනදී භාවිත කරලා පෙන්නනවා. count කියන ෆන්ක්ෂන් එක මම ඉස්සෙල්ලා කිව්වාගේ භාවිත කරන්නේ මෙන්න මේ දත්ත සෙට් එකේම මේ දත්ත ප්‍රමාණයම අගයන් කීයක් තියෙද කියලා අඳුර ගන්න. ඉලක්කම්මය අගයන් numeric values කීයක් තියෙද කියලා බලා ගන්න. equal මම type කරනවා count කියලා වරහණක් open කරලා මේ වරහණ වහනවා. ඔයාට පෙන්නනවා මෙතන value එක 4යි කියලා. ඒ කියන්නේ
ඉලක්කම් වලින් සඳහන් වෙන අගයන් හතරක් මෙතන තියෙනවා කියලා තමයි මෙයා පෙන්නන්නේ. කියන්නේ මේ වෙන්න මේ හතර. මෙන්න මේ හතර තමයි යා කියන්නේ ඉලක්කම්මය අගයක් හතරක් තියෙනවා කියලා. ඉතින් count කියන function එකෙන් වෙන්නේ ඉලක්කම්මගේ අගයන් මේ විදිහට පෙන්නන එක. මම ඊළඟට පෙන්නනනම් count a කියන function එකෙන් කොහොම වැඩ කරන්නේ කියලා. equal count a කියලා මම type කරනවා. type කරලා මේ විදිහට වරහණක් open කරලා මම වරහණට අවශ්‍ය range එක select කරලා වරහණ වහනවා. वाड पेनो मेतन हतक पेनो मेतन मे हतकिया मेन मे रेंज के तीयन संपूर्ण अकियान वाले कौंट मेतन वाड़ पेन हतक तीयन मम एक विधि सटहन कर टाइप कर हतक तीन थिंग ये हतम मे आ मे विधि देने थिंग वाट पंखित पेहदी के लिए कौंट सह कौंट एक फंक्षन देख कोहमद वेडकराने के रईट इतना मे फंक्षन देख मे वराय मैनवा इफ की फंक्षन ने कट හොඳයි if if කියන ෆන්ක්ෂන් එක ටිකක් වෙනස් ෆන්ක්ෂන් එක මේ ෆන්ක්ෂන් එක යූස් කරන්නේ වෙනස් වෙනස් විදිහේ අගයන් ලබා ගන්න වෙනස් විදිහේ තීරණ ලබා ගන්න මේක මෙහෙම කියනට වැඩිය මම එක දෙයක් කරලා පෙන්නන්නම් එතකොට ඔයාලට අයිඩියා එකක් කීමේ if කියන ෆන්ක්ෂන් එක අපිට භාවිතා කරන්න පුළුවන් මොන වගේ දේවල් වලටද කියලා මම මෙතන අලුත් දේලා ටිකක් ටයිප් කරනවා මම name मार्क्स सह लग मम मैं नाटिका टाइप कर लखनऊ देना पड़ी लखनऊ टिकिंग आप कर इफ फंक्शन ने बागता कर කරන විදිය පෙන්වන්න හදන්නේ මට ඕනි මේ පහගත් අයට එක මාක් එකක් හයගත් අයට මේ විදිහට එක එක මාක්ස් වෙනෙනම දෙන්න මම මේකට යූස් කරනවා if function equal if මම සිලෙක්ට් කරනවා ලොජික් ටෙස්ට් එක විදිහට මේක මේක වැඩි නම් මම ලොජික් එකක් මෙතන බිල්ඩ් කරනවා මෙන්න මේ විදිහට මෙන්න මේ ඉලක්කම වැඩි නම් පහට නැත්තම් මම යූස් කරනවා හතරට එයාට පෙන්වන්න එකට එයාට වැලියු එකක් දෙන්න a කියලා කියලා a කියන වැලියු එක එහෙම නැත්තම් මම තව එකක් දෙනවා මෙන්න මේකම if නැවතත් මේක වැඩි නම් 3ට මම දෙන්න කියලා කියනවා මෙයාට b එකක් එහෙම නැති සියලුම දේවල් වලට මම දෙන්න කියනවා c කියන අගේ මම මෙන්න මේ විදිහට ලොජික් එක අපීල් කරා ඔයාලට පේනවා ඒ 90 මම මෙයාට දෙන්න කිව්වේ 4ට වැඩි නම් a 3ට වැඩි නම් b එහෙම නැත්නම් c මේ විදිහට මෙයාට ඕනි a එන්න a අකුර මේ විදිහට ඇවිත් තියෙනවා මම මේක පහලට කොපි කරාම ඔයාලට පෙනෙයි එක එක විදිහට මේ දීලා තියෙන දත්ත වලට අදාළව මේ විදිහට මම දුන්න command එකෙන් mark එකක් ඇවිත් තියෙනවා මම මේක 4 කරලා බලනවා මේක 4 කරොත් b කියන එක එනවා මොකද ඒකට හේතුව මම කියලා තියෙනවා b අකුර මේකට දෙන්න කියලා 3ට වැඩි නම් මේක 3ට වැඩි අගයක් හින්දා 3ට වැඩි 4ට අඩු අගයක් හින්දා මෙයාට b හම් වෙනවා මෙයා 3ට අඩු අගයක් හින්දා මෙයාට c හම් වෙනවා ඉතින් मेन मे विधि तमें इफ फंक्षन भाविता करें माइक्रोसॉफ्ट एक्सेल मम हित इफ फंक्षन करेंट पेहदली मम देर शेट अरयान पास गूगल शीट मगे एक विधि इफ फंक्षन यूज कर लेना इफ वेडिंग පහට වැලියු එක දෙන්න මට ඒ කියලා මතක ඇතුව වැලියු එකක් අපි බලාපොරොත්තු වෙනවනම් මෙන්න මේ විදිහට සංගල වරහන් ඇතුලේ මේක ටයිප් කරන්න එහෙම නැත්තම් if මේක වැඩි නම් හතරට මට එතෙන්දි දෙන්න p කියලා
එහෙම නැත්තම් මට දෙන්න C කියලා. මෙයා මෙතනදි මම පළවෙනි සෙල් එකේ මගේ ටයිප් කරාම මෙයා අහන ඔටෝ ෆිල් එකක් දෙන්නද කියලා. ඒ කියන්නේ එතන යට තියෙන දත්තවලටත් මේක ඇප්ලයි කරන්නද කියලා. මේක ඕකේ කරොත් ඔටෝමැටිකලි මම දුන්න කමාන්ඩ් එක යටේවට ඒ විදිහටම කොපි වෙලා තියෙනවා ඔයාලට පෙනේ. ඉතින් මේ විදිහට තමයි if කියන ෆන්ක්ෂන් එක Google Sheet වල සහ Microsoft Excel වල භාවිත කරන්නේ. මම යන්නම් ඊළඟ එකට len. len කියන කමාන්ඩ් එක භාවිත කරන්නේ යම් කිසි වාක්‍යයක නැත්නම් යම් කිසි වචන වල තියෙන අකුරු ප්‍රමාණය කීයද කියලා දැනගන්න. මම එකක් කරලා පෙන්වන්න. මම මේ විදිහටම නට් එකක් සිලෙක්ට් කරනවා. කමල් සුමල්. මට අවශ්‍යයි මෙන්න මේ වචන වල තියෙන කුරු ප්‍රමාණය කීයද කියලා දැනගන්න. මම ඒකට භාවිත කරන ෆන්ක්ෂන් එක තමයි len equal len. ඔයාලට දැනගන්න උනි කොලම් එක සිලෙක්ට් කරලා මේක වහන්න. මෙන්න මේ වචනේ අකුරු පහක් තියෙනවා. ඒක තමයි මේ len කියන එකෙන් මට ඇවිත් පෙන්වන්නේ. හොඳට මතක තියාගන්න මම ආයෙත් කියන්නම් len කියන ෆන්ක්ෂන් එක භාවිත කරන්නේ යම් කිසි වචනයක හෝ යම් කිසි සෙල් එකක තියෙන අකුරු ප්‍රමාණය දැනගන්න. මම මේක අකුරු ගන්න වැඩි කරොත් මෙයා මේක මේ විදිහට වැඩි කරලා පේනවා. ඉතින් ඒ විදිහට මේ සෙල් එකේ සම්පූර්ණ තියෙන අකුරු ප්‍රමාණය දැනගන්න තමයි සෙල් එකේ තියෙන වාක්‍යයේ හෝ වචනේ තියෙන අකුරු ප්‍රමාණය දැනගන්න තමයි මේ len කියන command එක භාවිත කරන්නේ. len කියන function එක භාවිත කරන්නේ. මම මේක Google Sheet එකේ මේ විදිහට මොඩල් කරලා පෙන්වන්නම්. මෙතන මේ නන්ට් එක paste කරනවා. සහ මේකෙන් මම අර විදිහට type කරනවා len වරහණක් කරලා මම මේක සිලෙක්ට් කරලා මේක වහනවා. අර විදිහට මම ඔටෝ ෆිල් කරන්නද කියලා එනවා. මේක ඔටෝ ෆිල් කරාම මෙන්න මේ විදිහට මම සිලෙක්ට් කරපු සෙල් එකේ තියෙන අකුරු වල වචන ගණන අකුරු ගණන මෙන්න මේ විදිහට කවුන්ට් වෙලා පෙන්වනවා. ඉතින් මේ විදිහට තමයි මෙන්න මේ len කියන ෆන්ක්ෂන් එක භාවිත කරන්නේ Microsoft Excel සහ Google Sheet වල. මම ඊළඟට කියලා දෙන්න හදන්නේ ටිකක් ඇඩ්වාන්ස් ෆන්ක්ෂන් දෙකක්. ගොඩක් අයට වැරදෙන ඇඩ්වාන්ස් ෆන්ක්ෂන් දෙකක්. ටිකක් දිග වෙයි ඒ ෆන්ක්ෂන් දෙකෙන් කතාව. හැබැයි අනිත් සියලුම දේවල් වගේම මෙන්න මේ දෙක තමයි ඔයාලා අනිවාර්යෙන් ඉගෙන ගන්න අමාරු සහ ඉගෙන ගන්නම ඕනි ෆන්ක්ෂන් දෙක. හරි, අපි මුලින්ම යමු pivot table ගැන ඉගෙන ගන්න. හොඳයි, එහෙනම් අමාරුම ෆන්ක්ෂන් දෙකෙන් පළවෙනි එක pivot table. මම අලුත්ම table එකක් මේකට හදා ගන්නවා. අලුම sheet එක දත්ත ටිකක් මම මේකට දෙකක් දා ගන්නවා. නේම් ඊපස්සේ මම ඊළඟ එක දා ගන්නවා සිටි. ඊටස්සේ මම දා ගන්නවා මොකක් හරි වැලියු එකක්. වැලියු එක මොකක් හරි වැලියු එකක්. මේක මීට වැඩි දත්ත ඇතුළත් වෙන්නත් පුළුවන්. මම මෙයාලගේ සිටි දානවා. මෙයා කොළඹ කැන්ඩි. මෙයා ගම්පහ. මෙයා ආය කොළඹ කැන්ඩි කොළඹ. මෙයත්තයි කැන්ඩි විදියට මම ඊට පස්සේ මෙයාලට වචන මොනවා හරි ඉලක්ක නැත්නම් වැලියුස් ටිකක් දෙනවා. මෙයා 50යි 100යි 50යි 30යි 30යි 40යි මේ විදියට වැලියුස් ටිකක්. ඉතින් මේක එක්තරා විදියක පුංචි ටේබල් එකක්. මේ ටේබල් එකේ උඩ තියෙනවා හෙඩර්ස් සහ යට තියෙනවා දත්ත. right මම මේකට මේ ටැප් මේ පුංචි වැලියු මෙනි මේ ටේබල් එකට pivot table කියන ෆන්ක්ෂන් එක යූස් කරන්න හදන්නේ. දැන් මම කියන pivot table එකෙන් කරන්නේ ලොකු දත්ත ගණුවක තියෙන නැත්නම් ලොකු දත්ත ප්‍රමාණයක තියෙන දත්ත සාරාංශ කරලා වගුවකට නැත්නම් ටේබල් එකකට ලබා ගන්න එක තමයි pivot table වලින් කරන්නේ. මම එකක් කරලා පෙන්නන්නම්. මම select කරනවා මෙන්න මේ data range එක. මට දැනගන්න ඕනි data range එක. මම pivot table කරන්න කලින් ඊට කලින් දෙයක් කියන්න. හරි concept එකට හරි format එකට දත්ත තිබිය යුතුයි pivot table වෙන්න නම් මෙන්න මේ values අනිවාර්යෙන් number විදිහට හෝ number ම තියෙන. මොකද මේ value කියන එක ඇතුලේ තව ඉලක්කන් නැතුව අකුරු මොනවා හරි ඒ වගේ දේවල් තිබුණොත්
මෙතන தත්තේ වෙනස් වීමක් වෙන්න පුළුවන් විශේෂයෙන්ම වැලියු තියෙන කොලම් වල මම සිලෙක්ට් කරනවා මේක ඒ වගේම තව දෙයක් කියනනේ මේ හෙඩර්ස් අනිවාර්යෙන් හෙඩර්ස් මොනවද කියලා හරියට නම් කරලා තියන්න එහෙම නැත්නම් අපිට පිවට් ටේබල් එක හරියට යූස් කරන්න බෑ මම මේ විදිහට සිලෙක්ට් කරනවා මේ தත්ත ටික මෙතන කමාන්ඩ් එක තියෙන ඉන්සර්ට් කියන ටැබ් එක ඇතුළට ආවට පින්නේ පිවට් ටේබල් කියලා පිවට් ටේබල් එක මම ක්ලික් කරාම මෙයා අහනවා අලුත් වර්ක්ෂීට් එකකට මේක ඕපන් කරන්නද අපේ ටේබල් එක එහෙම නැත්නම් එක්සිස්ටිං වර්ක්ෂීට් එකටම නැත්නම් එක්සිස්ටිං මොකක්hari වර්ක්ෂීට් එකකට මෙතන තියෙන මේ පිවට් ටේබල් එක ක්‍රියේට් කරන්නද කියලා මම නිව් වර්ක්ෂීට් දාලා මේක ඕකේ කරනවා එතන මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට අලුත් ෂීට් එකකට වරයි යනවා අපි යූස් කරපු හෙඩර්ස් ටික මෙතන තියෙනවා සහ අපිට මෙතන drag and drop කරලා අපිට කැමති විදිහේ වගුවක් කැමති විදිහේ ටේබල් එකක් මේ දත්ත වලට යූස් කරන්න පුළුවන් මම මුලින්ම නම දානවා නම දාලා values ටික මේ value කියන එකට දැම්මොත් ඔයාට පෙනේ අර දුන්න විදිහම data ඇවිත් තියෙනවා නැත්නම් මට පුළුවන් නම වෙනුවට city එක දාන්න එතකොට city wise එකතුව මෙතන පෙන්වයි මම හිතනවා දැන් pivot table වලින් වෙන දේ වලට පැහැදිලියි කියලා මෙතන පෙන්වන්නේ sum එක නැත්තම් තවත් ඔයක advance කරන්න city names මට මෙතන use කරන්න පුළුවන්. ඔයාට පෙනේ අපි දුන්න data එක මේ විදිහට summary වෙලා පේනවා. Colombo ඉන්නේ කවුද? එයාලගේ values මොනවද? Colombo total value එක කීයද කියලා මෙතන පෙන්වලා තියෙනවා. මෙන්න මේ විදිහට විවිධ විදිහට මේ pivot table එකෙන් දත්ත වෙනස් කරන්න පුළුවන්. එහෙම නැත්තම් තව විදිහකට මම කරොත් මම මේකේ column එකක් විදිහට city එක add කරොත් ඔයාට පෙනේ මේ පැත්තට නන්ට් එක ඇවිත් තියෙනවා මේ පැත්තට සිටිස් ටික ඇවිත් තියෙනවා සිටි වයිස් වැලියුස් දකුණු පැත්තට ඇවිත් තියෙනවා එහෙම නැත්නම් අපිට මේ එක දෙයක් ෆිල්ටර් එකක් විදිහටත් භාවිතා කරන්න පුළුවන් මම සිටි කියන එක ෆිල්ටර් එකක් විදිහට මෙන්න මෙතෙන්ට ඇඩ් කරනවා මෙන්න මේ පිවට් ටේබල් ෆීල්ඩ්ස් එකෙන් තමයි අපිට කැමති විදිහකට මේක වෙනස් කරගන්න පුළුවන් හැකියාව තියෙන්නේ මම සිටි කියන එක මේ ෆිල්ටර් එකෙන් ඇඩ් කරාම ඔයාට පෙනේ මේ ෆිල්ටර් කියලා ඔඩි ෆිල්ටර් ඔප්ෂන් එකක් ඕපන් වෙලා තියෙනවා සිටිස් වලින් මට පුළුවන් අපට ඕන සිටි එක හෝ සිටිස් වෙනම සිලෙක්ට් කරන්න මම මෙතනින් කොළඹ සිලෙක්ට් කරොත් කොළඹට අදාළ නන් ටික විතරක් මෙතන පෙන්වනවා එහෙම නැත්නම් ගම්පහ සිලෙක්ට් කරොත් ගම්පහට අදාළ නන් ටික විතරක් මෙතන පෙන්වනවා එහෙම නැත්නම් මට පුළුවන් මල්ටිපල් සිලෙක්ට් එකක් දෙන්න නැත්නම් ඕල් එකක් දෙන්න ඕල් කරොත් මෙතන ඔක්කොම නැවතත් පෙර විදිහටම පෙන්වනවා මල්ටිපල් සිලෙක්ට් එකක් දෙන්නේ මේ මෙතන සිලෙක්ට් මල්ටිපල් අයිටම්ස් කියන ක්ලික් එක වා දාන්න ඒක උඩට පෙන්වනවා वाट कैमती विधिया सिटीस एको कीप्या सिलेक्ट करी मे है क्या तीन मम गंपासा कैंडी तरह सिलेक्ट करो गंपासा कैंडी वल्ट अद अल नंटी की तरह मेतना पेन और क्या देना इलांगट मे वैल्यू वेग मेतन पेन सम ऑफ वैल्यू एक मे नंग वाले तीन सीएल ना मम्मी बटा पेहदीन सिटी मेतन टाण मे सिटी वाइज टोटल इकतू तम मेतन तीन अभी मे विनस्कार पुलवा वाइक क्या मे वैल्यू की टैब मेतन तीन पे पिवट टेबल फील्ड तीन मेक क्लिक कर वैल्यू फील्ड सेटिंग वाले अना දැන් අපි අරන් තියෙන වැලියු එක එහෙම නැත්නම් ඔයාලට මේ ඉස්සලා කිව්ව ෆන්ක්ෂන් උත් මෙතන තියෙන කැමති ෆන්ක්ෂන් එක කවුන්ට් එක නැත්නම් මේ සිටි වයිස් ඇවරේජ් එක සිටි එකක දින අඩුම අගය මේ වගේ විවිධ ෆන්ක්ෂන් මෙතන භාවිතා කරන්න පුළුවන් මම කවුන්ට් එක ගත්තොත් සිටි වයිස් කවුන්ට් එක සිටි වයිස් නම් කීයක් තිබුණාද කියලා මෙතනට මෙන්න මේ විදිහට එනවා එතනින් එහාට මේ පිවට් ටේබල් එකේ මොකද අපි විශාල දත්ත ගුණයක් එක වැඩ කරනවා නම් මෙන්න මේ අපිට ඕනේ නම් මේ කොළඹ 3 කවුද කියලා බලා ගන්න. ඔයාලට මේ වැලියු එක ඩබල් ක්ලික් කරාම තවත් අලුත් ෂීට් එකක් ඕපන් වෙලා මෙන්න මේ විදිහට ඒ 3 මොනවද කියලා වෙන වෙනම පෙන්නනවා. ඒක පැහැදිලි ඇති කියලා හිතනවා. මම ආයෙත් කියන්නම්. මේ විදිහට පිවට් කරපු ඩේටා එකක තියෙන ඩේට එකක් මේ සමරි එක දත්ත බලා ගන්න ඕන නම් මට කොළඹ කියන මේ 3 මොනවද මේ කවුද මේ 3 දෙනා කියලා බලන්න ඕන නම් මම මේ වැලියු එක ඩබල් ක්ලික් කරාම අලුත්ම ෂීට් එකක් ඕපන් වෙලා ඒ දත්ත ටික මොනවද කියලා පෙන්නනවා. ඉතින් මේ විදිහට තමයි pivot table එකක් use කරන්නේ මම තව දෙයක් පෙන්වන්නම් මම මේ table එක delete කරනවා මෙතන තමයි අපේ main data sheet එක මම මේ data ටික වෙනස් කරනවා මේක 150 මෙයා 200 මෙයා 400 මෙයා 200 මේ විදිහට දත්ත ටික මම වෙනස් කරලා දත්ත ටික වෙනස් කරපු සැනින් Microsoft Excel වල මේක වෙනස් වෙන්නේ නැහැ sorry මම තාම count එක තියන් ඉන්නේ මම මේක sum කරනවා මට පෙන්වන්න බැරි වුණා මම මේක සම් එකේ තියන් හිටින් නැති හින්දා මම ආයෙ දත්ත ටික වෙනස් කරලා පෙන්වන්නම් මම ඊට වැඩි වැලියුස් ටිකක් මෙතන දානවා 10 4000 මේ වගේ
ඔයාලට පෙනේ වෙනස් කරපු ගමන් මේක අප්ඩේට් වෙන්නේ නැහැ. Excel වල මොකක් හරි වෙනස්කමක් pivot එකේ කරන්න ඕනි. එහෙම නැත්නම් මේ data tab එකේ තියෙන මේ refresh all කියන function එක click කරන්න ඕනි. Data tab එකේ තියෙන refresh all එක click කරාම ඔයාලට පෙන්නයි මේ විදිහට අලුත්ම data වලට match වෙන මේ දත් එක වෙනස් වෙනවා. ඉතින් මෙන්න මෙහෙම තමයි Microsoft Excel වලදී pivot table පාවිච්චි වෙන්නේ. Pivot table වලට මීට වඩා advanced කියලා දෙන්න ඕනි කමක් තියෙනවා නම් ඒක මේ වීඩියෝ එකේ comment එකක් දාන්න අපි අලුත්ම tutorial එකක් pivot table වලට විතරක් උනත් කියලා දෙන්න ලැහැත්ති. මම දැන් යන්නම් Google Sheet එකට. මම මේ දත්ත ටිකම copy කරගෙන මම යනවා මගේ Google Sheet එකට. මම අලුත් sheet එකක් මේකට open කරලා මේ දත්ත ටික paste කරනවා. මම මේකෙත් මේ විදිහටම දත්ත ටික select කරලා insert pivot table අර විදිහටම මම අහනවා excel එකේදී මම new worksheet එක නැත්නම් existing sheet එක නම ගන්න දීලා මම new worksheet එකක් දෙනවා මෙන්න මේ විදිහට pivot table එක open වෙනවා අතනදී තිබ්බේ drag and drop menu එකක් හැබැයි මෙතනදී මේක පොඩ්ඩක් වෙනසක් තියෙනවා google sheet වල pivot table use කරද්දී මෙතන select කරන්න තමයි තියෙන්නේ row මොනවද columns මොනවද සහ values සහ filters මම අර විදිහටම row එක select කරනවා city එක මෙතනදී Excel වල වැටි දෙයක් ඔයාලට පේනවා මම ඒක කියලා දෙන්නම් ඊට පස්සේ value එක මොනවද කියලා මම value කියන column එක select කරනවා මෙතන මේ show total කියන option එකක් පෙන්නනවා එයා ඒකදී අහන්නේ මෙන්න මේ total එක city wise පෙන්වන්න ඕනේද කියලා මම මෙතනට name එක tag කරනවා ඔයාලට පෙනී අර විදිහටම මේක පෙන්වනවා සහ මම මේකේ total අයින් කරොත් මම city wise total එකක් පෙන්වන්න කියලා කිව්වොත් යට ටෝටල් එක පෙන්වන්නේ මෙන්න මේ මේන් හෙඩර් එකට කියන්නේ සිටි එකට උඩම තියෙන සිටි එකට අදාළ සහ මම නේම් වයිස් ටෝටල් එකක් කිල්ලුවොත් ඒක වෙන වෙනම අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඊට පස්සේ මෙයා තව ෆන්ක්ෂන් නැහැ මෙතන ඔයාලට පෙනේ ක්ලික් එකක් තියෙනවා රිපීට් රෝ ලේබල් කියලා මේ වගේ රෝස් කිහිපයක් පහළට මේ විදිහට ඇඩ් වුනහම තමයි මෙන්න මේ ෆන්ක්ෂන් එක එන්නේ ඔයාලට පෙනේ මේ කොළඹ කියන එක තැනක් විතරක් තියෙනවා සහ කොළඹට අදාළ තුන් දෙනා මෙතන පෙන්නනවා වැලියු එකත් එක්ක අපිට එහෙම නැතුව මෙන්න මේ මෙතන දිගනම කොළඹ කොළඹ කම්පහ කියලා පෙන්වන්නට ඕන නම් මේ රිපීට් රෝ ලේබල් කියන එක ක්ලික් කරන්න පුළුවන්. ඒතර ඔයාලට පෙන්නේ මේ විදිහට දිගටම මේ නන්ට් එක රිපීට් වෙවි පහලට පෙන්වනවා. ඒ වගේම මෙතන නම්බර් ඕඩර් එක නැත්නම් ඕඩර් එක ඇසෙන්ඩින් ඩිසෙන්ඩින් කැමති විදිහකට අපිට වෙනස් කරගන්න පුළුවන්. අපි යූස් කරලා තින්නේ නම් හින්දා මේක ඉංග්‍රීසි හෝඩිය පිළිවෙලට ඇසෙන්ඩින් සහ ඩිසෙන්ඩින් වෙනවා. ඊට පස්සේ අර විදිහටම අපිට කොලම් එකක් මෙතන ඕන නම් ඇඩ් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ෆිල්ටර් එකක් ඇඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. මේ සියල්ල වැඩ කරන්නේ අර අපි කලින් කිව්ව විදිහටම normally මේක වැඩ කරන මෙතන ෆිල්ටර් එකේදී මම තව වෙනසක් කියන්නම්. අපි අකු Excel වලදී ෆිල්ටර් එකක් ඇඩ් කරාම මේ තියෙන ටේබල් එකට උඩින් වෙනම ෆිල්ටර් එකක් සිලෙක්ට් කරන්න වෙනවා. හැබැයි Google Sheet වල එක එහෙම වෙන්නේ නැහැ. ෆිල්ටර් එකක් මෙන්න මේ control panel එකේදීම pivot table editor එකේදීම තමයි සිලෙක්ට් කරන්න පුළුවන් හැකියාව තියෙන්නේ. ඒක තමයි මෙතන තියෙන වෙනස. ඒ වෙනස හොඳට මතක තියාගන්න. ආයිත් මම කියන්නම්. Excel වලදී අපි ෆිල්ටර් එකක් ඇඩ් කරාම ඒක මෙතන උඩින් අපි යූස් කරන pivot table උඩින් ෆිල්ටර් එකක් විදිහට ඇඩ් වෙනවා. හැබැයි Google Sheet වලදී ෆිල්ටර් එකක් ඇඩ් කරාම ඒක මෙන්න මේ විදිහට pivot table editor එකේදීම තමයි මේක පෙන්වන්නේ. Right. ඉතින් කොහොම තමයි pivot table කියන function එක Microsoft Excel සහ Google Sheet වල භාවිතා වෙන්නේ. අපි යමු දැන් ඊළඟ function එකට. ඊළඟට තියෙන්නේ මේ වගේම ටිකක් අමාරු function එකක්. ඒක තමයි VLOOKUP. හැබැයි අපේ channel එකත් එක්ක දිගටම ඉන්න කෙනෙක් නම් නම් VLOOKUP ගැන සම්පූර්ණ tutorial එකක් මීට කලින් කරලා ඇති. ඒ හින්දා මම අද සරලව ඉක්මනින් VLOOKUP කියන එක කියලා දෙන්නම්. මේ පිළිබඳ වැඩි දුර විස්තරවට බලා ගන්න ඕන අපේ කලින් tutorial එකෙන් සම්පූර්ණ විස්තරයක් බලා ගන්න පුළුවන්. මම මේ VLOOKUP එකට මම යූස් කරන්නේ මේ ටේබල් එකමයි. මම මේක කොපි කරනවා තවත් තැනකට. කොපි කරලා මම මේක සිටි කියන කොලම් එක ඩිලීට් කරලා දානවා. දැන් මෙතන සිටි කියන එක නැහැ. හැබැයි තව තැනක මේක සිටි කියන එක මෙන්න මේ විදිහට තියෙනවා. මට ඕනි මේ නම් වලට ඉස්සරහින් සිටි කියන එක බලා ගන්න සිටි කියන එක ඇප්ලයි කරන්න. මේක පොඩි ඩේටා සෙට් එකක් හින්දා අපිට කොපි පේස්ට් කරගන්න පුළුවන්. හැබැයි ලොකු ඩේටා සෙට් එකක් එකවා වැඩ කරද්දී අපිට 1 by 1 මේක හොය හොය දා ගන්න බෑ. ඒ වෙනුවට තමයි VLOOKUP කියන ෆන්ක්ෂන් එක අපිට ඇවිත් තියෙන්නේ.
VLOOKUP කියන ෆන්ක්ෂන් එක භාවිතා කරන්නේ මේ විදිහට equal මම VLOOKUP කියන එක කලින් අරන් තියෙද්දි මෙන්න මෙතනදී VLOOKUP කියන එක එනවා මේක ලේසිම විදිහම VLOOKUP පාවිච්චි කරන්න කියලා දෙන්න equal sign එක සාමාන්‍යයෙන් අපි equal type කරාම මෙතන උඩින් අපිට ෆෝමියුලා එක සිලෙක්ට් කරන්න පුළුවන් මෙතන උඩින් මම හැම වෙලෙම VLOOKUP use කරන හින්දා VLOOKUP ඔලඩම ඇවිත් තියෙනවා එහෙම නැත්නම් මේ more function එකෙන් වාට VLOOKUP කියන එක සිලෙක්ට් කර ගැනීම හැකියාවක් තියෙනවා මම VLOOKUP මෙතන සිලෙක්ට් කරනවා නැත්නම් more function ගිහිල්ලා VLOOKUP සිලෙක්ට් කරනවා මෙන්න මේ විදිහට වාට ටූල් බොක්ස් එකක් ඕපන් වෙනවා VLOOKUP බොක්ස් එක මම ඉස්සෙල්ලා මෙතන VLOOKUP वैल्यू वेगा लुकअप वैल्यू वे कहने वा मोना वैल्यू एक बेस करके ना दुआरे दत्ते में तन लाभ करना आवश्यक है ला लुकअप वैल्यू वे का मामा सिलेक्ट करना मैं नाम तमाई मागे प्राइमरी की ये का मैंने मैं टेबल देखे मत ती है ना प्राइमरी की ये का तमाई नाम ये नाम बाविता कला तमाई मामे अगे अंदुरा गाना उत्साह करने थी मान नाम में तन सिलेक्ट करना तो टेबल ඇරේගා කියන්නේ අපි මේ ඊළඟ දත්ත ටික මෙතනට දත්ත ගේන්න ඕනේ දත්ත සෙට් එක කොහෙද තියෙන්නේ කියලා. ඒක තියෙන්නේ මගේ ෂීට් 7 එකේ මම ෂීට් 7 එකට යනවා. ෂීට් 7 එකට ගිහලා මම මේ සම්පූර්ණ ටේබල් එක සිලෙක්ට් කර ගන්නවා. මම දැන් කියන්න හදන්නේ හැමෝටම වැරදෙන ෆන්ක්ෂන් එකක් ගැන. අපි එකම Google Workbook එකේ තියෙන ෂීට් දෙකක් අතර VLOOKUP කරනවා නම් අනිවාර්යයෙන්ම මෙන්න මේ වැලියු එක ෆ්‍රීස් කර ගැනීම අත්‍යවශ්‍යයි. फ्रीज करगाने F4 बटन क्लिक करें मेन मे विधि डॉलर मार्क कैविन मेन मे प्रमाण फ्रीज वेनो मेक अत्यावश्य वर्क बुक शीट देखा लुकअप करना है भाई वेन वेनम वर्क बुक्स देखा शीट्स लुकअप करना ऑटोमेटिकली एक्सेल मे मे विधि फ्रीज वेनो गोड़क वी लुकअप वेरदे मेकलक हेतु इट पास कॉलम इंडेक्स नंबर की मेन मे अभी देवनी सिलेक्ट दत्त रेंज के कोई दत्त मट लागू मट मे तुम वेणी मेन मे सॉरी देवनी फील्ड सिटी की तेगन मम्मी सिलेक्ट मट ओनी देवनी फील्ड तेगनला रेंज वाले सीरो मम्मी ओके करना इतोट वाल पेनी मेन मे विधि या सिटी होयला मे तेगा मम्मी डबल क्लिक करा मम्मी पहलट मेन मे विधि कॉपी वेला पेन तिमे विधि तमाइ VLOOKUP की फंक्षन Microsoft Excel वाली भाविता वेणे मम या मगे Google Sheet मगे दत् सैट मेतना मम्मी कॉपी करना विधि सीट इट पास मेक तीन सिटी को मैं डिलीट करना मैं इमेंट मेक करगने जैसे मट ओण मे तिंटाए सिटी कला बरगना इक्वल VLOOKUP अरवागे टूल बॉक्स फंक्शन सिलेक्ट करना बॉक्स मेदन ओपन है तनि कमांड के मेक टाइप करना Google Sheet VLOOKUP फंक्शन सिलेक्ट करना सर्च की प्राइमरी की मुखदे मेतन हनो एक नम इट पास इट पास हन रेंज की अभी दत्त मेतन लागे कोई दत्तरी इलाट सीट फो एक मैं सीट फो एक मैंने मैं टेबल सिलेक्ट करना मत तीयागढ़ मैं अरगदी की वो गई मेके अनिवार्य मैंने मैं रेंज सिलेक्ट कर फ्रीज करना एफ फो की प्रेस कर फ्रीज करना मत तीयागढ़ पे मैं कमावा देना मट ओनी इंडेक्स मोड़ा मैं गण ओनी अगे के मट ओनी सिटी सिटी की आने देवनी अगे मम्मी दिखा सिलेक्ट कर मम्मी वरहन वाहन इतना पेने मेन मे विधि Google Sheet तपटोनी दत्ट तीन मेन मे वैल्यूगारी मे आखिया वैल्यू तम नोट एप्लीकेबल की सैन आड़ना मे विधि तम Google Sheet VLOOKUP की फंक्षन भावता करइट ऐना मे फंक्षन दहाम अद कील दी वराई मैं अंतिम फंक्षन मैं खाली इंकता वीडियो कपे चाने के तीन VLOOKUP वैडूर तेन गंडा अनिवार वीडियो का बल VLOOKUP ईडिया आया यह वीडियो का बल वाट लागन पुल मैंने मे फंक्षन दहाँ कीवर है मैं मुलिम की मे फंक्षन दहाँ वाट एक्सएल तीन वेडवल सीट अणुम इवर करगण पुलवा अदट मे ट्यूटोरियल की वर मैं ट्यूटोरियल अभी कील दुन देवा गोड़ देवा इगन गणतान ए वगेम ओया मीट वेड देवा मनो हरी दंडवाना मीट वेड देवा अदासन मैं वीडियो के कमेंट का दान
ඔයා වගේම ඉගෙන ගන්න ආසාවක් තියෙන කෙනෙකුට ඒක ලොකු උදව්වක් වෙයි. ඒ වගේම මේ කියලා දුන්න දේවල් වල මොන හරි ගැටලු තියෙනවා නම් අපේ Facebook page එකට හරි නැත්නම් මේ වීඩියෝ එකෙම comment එකක් විදිහට දාන්න. ඒ වගේම ඉස්සරහට මොන වගේ වීඩියෝද අපි කරන්න ඕනේ කියලා වට අයිඩියා එකක් තියෙනවා නම් ඔයා බලාපොරොත්තු වෙන්නේ අපෙන් මොන වගේ වීඩියෝද කියලා ඒක comment එකක් විදිහට දාන්න. එහෙමනම් අදට මේ වීඩියෝ එක ඉවර කරන්න. ලබන සතියේ මේ වගේම තවත් වීඩියෝ එකකින් හමු වෙමු.